රද්දොළුගම නිවාස යෝජනා ක්‍රමයේ විහාරස්ථානයේ ආවාසගෙයි බැඳ ඇති බඹර කූඩුවක් ඇවිසීමෙන් වැඩිහිටි පුද්ගලයන් කිහිප දෙනෙකු සහ පාසල් සිසුන් ප්‍රහාරයට ලක් වුණා. ඉන් 68 හැවිරිදි පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වූ අතර තවත් 6 දෙනෙකු රෝහල්ගත කිරීමටයි කටයුතු කෙරුණේ. ඉන් පාසල් සිසුන් දෙදෙනෙකු මීකමුව රෝහලේ දැඩි සත්කාරයකගේ ප්‍රතිකාර ලබනවා. අපේ මේ විහාරස්ථානයේ බඹර කූඩුවක් බැඳලා තියෙනවා. ඒක දැන් සැහැණ කාලෙක ඉඳලා මාස දෙකක් තුනක් විතර වෙනවා. ඒ පහුගිය කාලේ අපි දැරුම්දීමක් කරා මේ අදාළ බලධාරීන්ට. දවස් දෙකක් මම දුව පන්ති අරන් ඉදීම මෙතනින් දැකමකෝ මේක ඇවිස්සුනොත් නම් ආයි ඉන්නම් වෙන්නේ නැහැ, පලාතර කාටවත් ඉන්නම් වෙන්නේ නැහැ කියලා. ඒක කියලා දවස් දෙකයි මෙතනින් යද්දි. එක්කෙනෙක්වත් ඉදිරිපත් වෙන්නේ නැහැ. පුළුවන් කෙනෙක් ඉන්නවනම් මේක ඉදිරිපත් කළා මේක මේක කරන්න, නැත්නම් තවත් මරණ 10ක් 15ක්වත් යන්න පුළුවන් මේක ඇවිස්සුනොත්.